බැලුවේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය තියෙනවා. බුදුරජාණන්සේ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවයෙන් තොරව සෝවාන් ඵලයක් පණවන්නේ නැහැ. පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය ඒක ප්‍රධාන සූසුකම. පෙරුවන් ක්‍රියේ අතර සද්ධාව සීලය පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය. මේකෙන් තොරව රහත් වෙන කෙනෙක් නැහැ. මේකෙන් තොරව සෝවාන් වෙන කෙනෙක් නැහැ. සෝවාන් වෙන කෙනා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යයි කියලා දකින්න. රහත් වෙන කෙනා පංච උපාදානස්කන්ධයේ අනිත්‍යයි කියලා අවබෝධ කරගන්න. එහෙම තමයි ඒක සකස් වෙන්නේ. නෑ ප්‍රශ්නයක් නෑ. කොහේරි බුදුරජාණන් වහන්සේගේ ගුණයන් වැඩෙන ආකාරයෙන් භාවනා කරන්න. තේරෙනවා බුද්ධ අනුස්සතිය. තේරෙනවා. ඒකේ කිසි ගැටලුවක් නෑ. එක එක ස්වාමීන් වහන්සේලා එක එක ආකාරයෙන් කියනවා. නමුත් කොහේරි බුදුරජාණන් වහන්සේගේ ගුණයන් වැඩෙනවා නම් ඒක භාවනා කරන්න. තේරෙනවා. නමුත් ඉතින් ඒ බුදු ගුණත් අනිත්‍යයි කියලා දකින්න අපි දක්ෂ වෙන්න ඕනේ. නමුත් බුදු ගුණ ලක්ෂ වාරයක් කිව්වායි කියන කාරණේ තමයි සුගතිය කියන කාරණේ සකස් වෙනවා. තේරෙනවා. සකස් වෙනවා. පංච නිරෝධය නඩපත් වෙනවා. ඒව සිද්ධ වෙනවා. නමුත් ඒක කවදාකවත් නිර්වාණ ආභෝධය පැත්තට ඔබ යොමු කරන්නේ මොකද ඔබ සද්ධාවට බැඳලා ඉන්නේ. එහෙනම් දැන් ආනන්ද ස්වාමීන් වහන්සේට බුදුරජාණන් වහන්සේ ජීවමාන වෙන තාක් කල් රහත් වෙන්න බැරි වුණා. මොකද බුදුරජාණන් වහන්සේ කියලා ඒ බැඳිලායි කුෂ්ණාව සකස් කරගෙන හිටියේ. තේරෙනවද? ඒ නිසා බුදුගුණ වඩන තාක් කල් අපි සුගතියටයි ආරන්නේ. තේරෙනවද? නමුත් ඒ සුගතියේ විදර්ශනා නුවණින් දකින්න අපි දක්ෂ වෙන්න ඕනේ. එතෙන් තමයි විදර්ශනා සකස් වෙන්නේ. එනිසා කොච්චර බුදුගුණ භාවනා වැඩුවායි කියන කාර්යයේ සුගතිය විතරයි සකස් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ අනිත්‍ය ස්වභාවය දකින්න ඔය කියනවා බුදු ගුණයන් සියල්ලක්ම අනිත්‍යයි. දැන් ධර්මයේ අතුරුදහන් වෙලා ගියාට පස්සේ ආයිමත් ඔය බුදු ගුණ ලෝකේ නැහැ. ආරෂ්ඨාංගික මාර්ගයක් නැහැ. ආයිමත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ තමයි ආරෂ්ඨාංගික මාර්ගෙම අතු කළා. ඒ නිසා මේ බුදු ගුණ කියන දේවලුත් අනිත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ දෙතිස්මා රූප ලක්ෂණ ලක්ෂණයන් කියන දේ අනිත්‍යයි. අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් බවපත් වුණා. දැන් ඒවා තීන තැන් වල තව තව දිරා යනවා මිසක් තව තව ඒවා අලුත් වෙන්නේ නැහැ. එහෙනම් ඒ ස්වභාවයෙන් තමයි දකින්න ඕනේ. මේ දේ අනිත්‍ය වෙන දෙයක්. අපි හිතෙන්ද බැඳෙනවා කියන්නේ පංච උපාදානස්කන්ධයෙන් බැඳෙනවා කියන කාරණය. එනිසා මේ රූපයන්ගේ අනිත්‍යභාවය අපි දකින්න ඕනේ. බුදුරජාණන් වහන්සේගේ රූපයක්මයි මේ දෙවිස් මහ පුරුෂ ලක්ෂණයෙන් රූපයක්මයි සතර මහා ධාතුවෙන් හැදෙන්නේ. ඉතින් එතෙන්ද අපි එන්නේ. එතෙක් අපි සුගතිය තමයි සකස් කරගන්නේ. සුගතිය කියන කාරණය අනිත්‍යයි. ඊට පස්සේ දීර්ඝ අබුද්ධෝත්පාද කාලාවට පස්සේ අපි ආනිස් කොට වෙනවා. ඉරවේ.